මාළුන්ට අදරගන්නව අලව ෆිෂී එක්ව YouTube channel එකට තමන් සාදරයෙන් පිළිගන්නවා. අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ටයිගර් ෂවල් නෝස් කැට්ෆිෂ් ගැන. මුලින්ම කියන්න ඕනේ මේ ටයිගර් ෂවල් නෝස් කැට්ෆිෂ් බලාගන්න දෙච්චර ලීසි වැඩක් නෙමෙයි. මොකද මෙයාලගේ ඇග්‍රෙසිව් බිහේවියර් එකයි ඒ වගේම මෙයාලා ගොඩක් ලොකු වෙන මාළු. ඒ නිසා බිගින කෙනෙක්ට නම් එච්චරම ගැළපෙන මාළුවෙක් නෙමෙයි මේ ටයිගර් ෂවල් නෝස් කැට්ෆිෂ්. वाला टीएसएन हादन ने बलांग इन नवाना इकियाने वाला पुरुतो तीन नवाना वाला टीएसएन की ने हादन ना टिका लोकु वेले मॉन्स्टर मालू एक हादेला एक्सपीरियंस है गाने का तमाया होने में दे मैं टाइगर शामल नोस कैटफिश होया गाने नॉर्थ अमेरिका वाली नॉर्थ अमेरिका वाले गंगा वाले ग्याबुरु प्रदेश वाले तमाई वैधारियक में मैं टाइगर शामल नोस मालुआ जीवत ने इवागेम टाइगर शवल नोस मालू जीवित काले गुद्ध दहाटा विस्वत वगे काल या जीवत नमो जीवित काले और दहाटा विस्वत की तीरने अलगे जेनेटिकली सह गिदर हदन मेलट अभी दिन टैंक कंडीशन वगेम फीट करना कैम वर्ग इक डिपेडेन एन सह वाला टाइगर शवल नोस कैटफिश मालू हदन गन्नवन इवागे लुक् काल मे मालू हदन बलापुरमाइ मालू गो टाइगर शवल नोस मालू अगे विशाल गेम एवरेज जैक विधियाट कैप्टिवल मेल 2.5 3 फीट अगे प्रमाण विशाल इवागेम नेचुरली नम 4 फीट अगे इट वेडी मालू मे विधि वार्ता तीन ये निशा ऐक्यान वाला मे मालू हदन बलापुर अनिवार्य लुक टैंक मोनीको इवागे मे मालू अगे ग्रोथ रेट वेडी मेल सामान्य बला लुक मालू हरिटम रेटे कैटिश एवगेम टाइगर शवल नोस मालू की टैंक रिक्वयर्मेंट्स कथा कलो या कल की लकन मालूसा मोदी इट तीन लक टैंक को वाला मे मालू वर्धन अवधि मालूम याट गलूम एकसीय पनाहाक देशीय वगे अवम टैंक आवश्यक इवगेम तरम विशाल वेना अभी दिखा मार तुनकट कि मालूना वाट मे टाइगर शवल नोस मालूट अवम वशे गलू देशीय पनह तुलसी पनहा टैंक सपया विना वाला अवम मे वगे प्रमाणिक टैंक दिन्न धरण मे मालू हदर्दी टाइगर शवल नोस कैटफिश के हदर गण के इतरा सुसुवे टाइगर शवल नोस कैटफिश के हदर्दी टैंक लकुन तरम मालू अट हो मुखद टैंक पड़ी उम मालू स्ट्रेस बलना यह स्ट्रेस मालूट इकमें लिडर इडगड तीन इवगे मे मालू पड़ी इडगड हिरेला मालूगे अग्रसिव गति वेवेल इन टैंक मेट्स आहार गंडे पारम गिलदा इडक तीन सामान्य टाइगर शवल नोस शक्तिवाद मालू नमो मे मालू वाला मोदी हदान मे आगे टैंक रिक्वयर्मेंट्स वगेम ओट कंडीशन विशेष सलो टाइगर शवल नोस मालू हदर्दी ओट टेमपरेश बिसी देख बिसी हयात सेलसियस आगे सह पी एच हयात अटा अतर आगे मेन्टेन करना अनी ओणी मालू हदन वाले टाइगर शवल नोस कैटफिश मालू हदर्दी सर सर टैंक ओट पैरामीटर्स चेक करना विना योग चेक कर टैंक ओट चेंजेस रेग्युर्ली करना विनावा मुकद ओट क्वालिटी मेन्टेन करना अनिवार्य ओट चेंजेस के बेदक मध्य मे भी तेरे कंटिन्यूअसली वोट चेंजेस करने के अंतमाई टैंक के वोट क्वालिटी का मेंटेन करने एनिसा मालूए निरोगी व त्यागा ना अनिवार्य में वैधगत द्याक तमाई मे वोट चेंजेस इलागट टाइगर शवल नोस कैटफिश मालूआ के टैंक सेटअप पे गया कथा करना ना අපිට පුළුවන් නම් TSM ගේ ටැංක් එක සාමාන්‍යයෙන් හොඳ සෙටප් එකක් කරන්න. නැචරල් එන්වයරන්මන්ට් එකකට සමාන මාළුවා ගොඩක් හොඳින් වර්ධනය වෙනවා මේ වගේ ටැංක් සෙටප් එකකදී. ඒ වගේ මාළුවා ඇක්ටිව් වෙනවා. මාළුවට ගොඩක් කම්ෆර්ටබල් මේ වගේ නැචරල් සෙටප් එකක් ඉන්න තමයි මාළුවා ගොඩක් ඇක්ටිව් වෙලා නිරෝගීව ඉක්මනින් හොඳ වර්ධනයකට ලක් වෙන්නේ. ඒ නිසා අපිට ටැංක් එකට එකතු කරන්න පුළුවන් एक्वाटिक प्लांट्स एवं रिवर्स स्टोन डिप्टोटे पावित करवा वेगत टैंक बोटम मेकट अभी वैली वगे सब्सट्रेट यूज करना इलाक टाइगर शवल नोस के लिडर कथा मेरा यूनिक पेच लिडर गुडकूट हॉल हेतम अदी मेलट अभी वाला पुलवा मुद स्पेस तीन टैंक वोटर कंडीशन मुद्दे पाकने हॉल हेटे लिडर अति ఈ లంగడాపి టైగర్ షవల్ నోస్ కి ఫీడింగ్ అనే కథ తాగలో నేచురల్లీ ఇలా
ආහාරයට ගන්න ගංගාවලින් පොඩි මසුන් ඒ වගේම ක්‍රස්ටේෂියාවන් වගේ සත්තු. ටයිගර් සැවල්නෝස් මාළුන්ට අනෙක් මාළුන්ට දෙනවා වගේ පොඩි කෑම ප්‍රමාණයක් නම් හරියන්නේ නැහැ. මෙයාලට සාමාන්‍යයෙන් ප්‍රෝටීන් බහුල මාංශමය ආහාර තමයි සුදුසු වෙන්නේ. ඒ නිසා ඔයාලට වැව් මාළු ඉස්සෝ වගේ දේවල් පාවිච්චි කරන්න පුළුවන් මෙයාලා ෆීඩ් කරන්න. ඊට අමතරව රෙකමෙන්ඩඩ් කාණිවෝ පැලට් එකක් පාවිච්චි කරන්න පුළුවන් මෙයාලා ෆීඩ් කරන්න. වැඩගත්ම දේ හොඳ ඩයට් එකක් දෙනවා වගේම මෙයාලව ඕවර් ෆීඩ් වෙන්නේ නැති වෙන්න ආහාර ලබා දෙන එක. ටයිගර් සැවල්නෝස් මාළුවට බිහේවියර් ගැන කතා කළොත් මේ මාළුවා ඇක්ටිව් වගේම ඇග්‍රෙසිව් මාළුවෝ. ඒ වගේම මෙයාලා ටෙරිටෝරියල් ටැංක් එකට මුල ඉඳන් හිටපු මාළුව එක මෙයාලා සාමාන්‍යයෙන් හොඳට හිටියත් ඒක ඉඩ ප්‍රමාණය අඩු වෙනවා කියන එක ගැන මෙයාලා ටිකක් එක්කට ලොකු වෙනවා මාළුව යාගයක් කියලා මුලින්ම කිව්වනේ. මෙයාලා ග්‍රෝත් රේට් එක ගොඩක් ලොකුයි. මෙයාලා ලොකු වෙන්න අර ඉන්න මාළුන්ට ඇටැක් කරන්න ඉඩ තියෙනවා. ඒත් එක්කම ටැංක් එක පොඩි වෙලා මාළුව ස්ට්‍රෙස් වුණාමත් මෙයාලා අනිත් මාළුව ගිලින්න වගේම එයාලට ඇටැක් කරන්නත් ඉඩ තියෙනවා. ඒ වගේම ටැංක් එකේ වීකුණ මාළු හිටියොත් මෙයාලා ඒ මාළුන්ව කිලලා දාන්න සාමාන්‍යයෙන් ලොකු chance එකක් තියෙනවා. සහ ටැංක් එකේ ඉඩ මදි වුණාම මෙයාලා අනිත් මාළුන්ට කොටනවා. ටයිගර් ෂවල්නෝස්ගේ ටැංක් මේට්ස්ලා ගැන කතා කළොත් ටැංක් සයිස් එක වගේම ටැංක් මේට්ස්ලා විදිහට යොදා ගන්න මාළුවගේ සයිස් එකත් වැදගත් වෙනවා. අනිවාර්යයෙන්ම ටැංක් මේට්ස්ලා විදිහට තෝරගන්න මාළු TSN වගේම ලොකු මාළු වෙන්න ඕනේ. මොකද පොඩි මාළු නම් එයා අනිවාර්යයෙන්ම ඒ මාළුව කන්න පෙළඹෙනවා. ඒ වගේම අපි ටැග් මේට්ස්ලා විදිහට යොදා ගන්න මාළුන් ගැන TSNට හානියක් නොවෙන්න වග බලා ගන්න ඕනේ. ටයිගර් ෂවල්නෝස්ගේ ටැග් මේට්ස්ලා විදිහට ඇරවාන වර්ග, පාකු වර්ග, රෙට්ටේල් කැට්ෆිෂ්, ඔස්කා, ග්‍රාෆිෂ් වර්ග, ජෑන්ටුරන් වගේ මාළු යොදා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම කියන්න ඕනේ මේ වීඩියෝ එකේ ඉන්නේ සහන්ගේ TSN දෙන්න. මෙයාලා දෙන්න ගේද්දි අඟල් 6ක් 8ක් වගේ ප්‍රමාණයක හිටිය මට මතක විදිහට දැන් නම් අඟල් 12ක් 16ක් වගේ ප්‍රමාණයට දෙන්නම ඉන්න හොඳ ඇක්ටිව් හොඳට කැම කන මාළු දෙන්නේ. මාත් හරි මාසයි මේ මාළු දෙන්නට. මේ දෙන්නගේ පර්සනල් එක්ස්පීරියන්ස් එක කියනවා නම් අතරම බලන් ඉන්න ආසයි ගොඩක්. ඉතින් ටැංක් එක ළඟට ගියාම නිතරම ලෑංකිගේ ග්ලාස් එක ගාවට ඇවිල්ලා හරිම ඇක්ටිව් ඉන්න හරිම ලස්සන මම පර්සනලි ගොඩක්ම කැමති මාළු දෙන්නේ. ඉතින් මෙන්න මේ දේවල් තමයි අපි ටයිගර් ෂවල්නෝස් ගැන කතා කරන්න තියෙන්නේ. ඒ වගේ මම හිතනවා මේ වීඩියෝ එකෙන් ටයිගර් ෂවල්නෝස් ගැන හොඳ අවබෝධයක් ඔයාලා ගන්න ඇති කියලා. ඔයාලා මේ මාළුව හදන්න ඉන්නවනම් මේ වීඩියෝ එක ගොඩක් වැදගත් වේ ඔයාලට. ඒ වගේම මේ මාළුව හදන්න කැමති අයටත් බලන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න. ඒ වගේම ඔයාලා කැමති ෆිෂ් කියාරේ වීඩියෝස් මොනවා හරි තියෙනවා නම් පහලින් කමෙන්ට් කරන්න. මම ඒවත් කරන්න බලාපොරොත්තු වෙන ඉස්සරහට. ඒ වගේම මාළු ගැන ඔයාලට තියෙන ප්‍රශ්න ඒවත් පහලින් කමෙන්ට් කරන්න. අපිට පුළුවන් විදිහට අපි ඔයාලට මේ ප්‍රශ්න විසඳ ගන්න උදව් කරනවා. ඉතින් ඔයාලා තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් අදම channel එක subscribe කරලා bell icon එක click කරන්න. එතකොට ඔයාලට අපේ අලුත්ම updates ඉක්මනින්ම බලා ගන්න පුළුවන්. ඒ වගේම වීඩියෝ එක හොඳයි නම් වීඩියෝ එක like කරලා වීඩියෝ එක share කරන්න. ඉතින් අදට වීඩියෝ එක ඉවරයි. මේ වගේම තවත් වැදගත් වීඩියෝ එකක් හයිත් හම්බුනා.